අද ජනවාරි 4 වෙනිදා. දවස් 6ක නිවාඩුවකට පස්සේ 2024 අවුරුද්දේ මුලින්ම ඔෆිස් යන දවස තමයි අද. අද ටිකක් වේලාසන ඔෆිස් එකට යන්න ඕනි හින්දා උදේම හැරිලා ටොබීවත් එළියට එක්කන් ගිහින් ඇවිල්ලා එයාට නම් කෑම හිමත් කන්න දීලා ඉවරයි. දැන් මම මේ හදන්නේ මට උදේට කාලා යන්න පොඩි සෑන්ඩ්විච් එකක් හදාගන්න. මේ පාර නිවාඩුවට නම් කොහෙවත්ම ගියේ නැහැ. දවස් 6ම ගෙදරට වෙලා තමයි හිටියේ. 31යි පළවෙනිදායි නම් මල්ලිත් ඇවිල්ලා හිටියා. එයාට part time job එක තියෙන හින්දා දෙවෙනිදා උදේ එයා ආයිමත් එයාගේ හොස්ටල් එකට ගියා. සෑන්ඩ්විච් එක නම් හදාගෙන ඉවරයි. කොෆි එකක් හදන්න වතුර එක උණු වෙනකම් මං හදන්නේ දැන් යන්න ලෑස්ති වෙන්න. දැන් මෙහි වින්ටර් එක හින්දා අපි දැන් අඳින්නේ අපේ වින්ටර් එකේ යුනිෆෝම් එක. මේ තියෙන්නේ ඒක. ෂර්ට් එකයි ට්‍රවුසර් එකයි සීතලයි නම් මේකත් උඩින් අඳින්න පුළුවන්. ඒත් අපිට තවත් සීතලයි නම් තව එක ජැකට් එකක් තියෙනවා. ඒක නම් මං කාර් එකේ තියලා තියෙන්නේ. මාසෙ මුල් සතියයි මාසෙ අන්තිම සතියයි කියන්නේ අපේ ඔෆිස් එකේ ගොඩාක් බිසි වෙන දවස් ටික. ඉතින් මේ දවස් 6ක නිවාඩුවකුත් තිබුණ හින්දා අද ගියාම කරන්න වැඩ ගොඩාක් එකතු වෙලා ඇති. හැබැයි අදයි හෙටයි වැඩට ගියාම ආයිමත් දවස් 3ක නිවාඩුවක් තියෙනවා. මේ තියෙන්නේ මම මේ දවස්වල පිස්සුවෙන් වගේ බලන කොරියන් ඩ්‍රාමා එක. ඔයාලත් කොරියන් ඩ්‍රාමා බලන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඕගොල්ලොත් මේ දවස්වල මේක බලනවා ඇති. බලපු නැති කෙනෙක් ඉන්නවනම් ඔයාලත් මේ ඩ්‍රාමා එක බලන්න. මේක මාර ඉන්ටරෙස්ටිං. දැන් මම මේ ඔෆිස් යන්න හදන්නේ. පේනවනේ ටොබි දැනටමත් දොර ළඟටම ඇවිල්ලා ඉන්නේ. මං ඉතින් වැඩට ගිහින් එනකම් එයා කරන්නේ දවසේම නිදා ගන්න එක තමයි.
ගෙදර ඇවිල්ලා වොෂ් එකක් දාලා දැන් මං හදන්නේ ටොබිව ටිකක් එළියට එක්කගෙන යන්න. එයාව හැමදාම වැඩට යන්න කලිනුයි වැඩට ගිහිල්ලා ආවට පස්සේ දෙපාරක් දවසට එළියට එක්කගෙන යනවා. අපිට මොනා හරි පාර්සල් එකක් ආවම අපි ගෙදර නැත්තම් මේකට තමයි එයාලා එක දාලා යන්නේ. ඉතින් මේකේ පින් නම්බර් එකක් සෙට් කරලා ඒ පින් නම්බර් එක කොලයක ලියලා අපේ පෝස්ට් බොක්ස් එකට දාලා යනවා. ඉතින් මමත් ටොබිත් එක්ක එළියට ගියපු ටිකට මේ පාර්සල් එක ඇවිල්ලා තිබ්බා. එයාලා ඉතින් මේකෙන් දාලා ගිහින් ටොබි එළියට එක්කන් ගිහින් ආවට පස්සේ ඉස්සෙල්ලම කරන්නේ එයාගේ කකුල් ටිකයි මූණයි හොදලා පිහදාන එක. ඒත් පේනවනේ පිහදාන එක නම් ටොබිත් එක්ක කරන්න ලේසි නැහැ. එයා ටවල් එකත් එක්ක සෙල්ලම් කරනවා. අපි දැන් බලමු මට අර ඉස්සෙල්ලා ආපු පාර්සල් එකේ මොනවාද තියෙන්නේ කියලා. ඉතින් මට මේ ලස්සන ජෙල් පොලිෂ් සෙට් එක එවලා තියෙන්නේ nail reserve කියන ඔන්ලයින් ස්ටෝර් එකෙන්. ජෙල් පොලිෂ් විතරක් නෙමේ එයාලා මට mini UV LED ලැම්ප් එකකුත් එවලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ඒක. එයාලගේ වෙබ්සයිට් එකේ link එක මම description box එකේ දාලා තියෙන හින්දා ඔයාලටත් ඒකට ගියොත් බලා ගන්න පුළුවන්. එයාලගේ ජෙල් පොලිෂ් ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. ඒ වගේම ඔයාලගේ ෆස්ට් ඕඩර් එකට ඔයාලට පුළුවන් 160ක වගේ ලොකු ඩිස්කවුන්ට් එකක් ගන්න. ඉතින් ඔයාලත් කැමති නම් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙන එයාලගේ ඔන්ලයින් ස්ටෝර් එකට හරි නැත්නම් එයාලගේ ඉන්ස්ටාග්‍රෑම් පේජ් එකට හරි ගිහිල්ලා බලන්න පුළුවන්. දැන් මං ඉස්සෙල්ලාම හදන්නේ ටොබීට කෑම හදන්න. ඊට පස්සේ තමයි මට රැට කන්න ඕන හරි හදාගන්න ඕන. ඉතින් ඔයාලා ගොඩ දෙනෙක් අහලා තිබ්බා ටොබීව කොහොමද ලංකාවේ ඉඳලා ජපානයට ගෙනාවේ කියලා. මං ඒක කෙටියෙන් කියන්නම්. ඔයාලගේ පෙට් කෙනෙක් මෙහෙට ගේන්න හිතාගෙන ඉන්නවනම් පළවෙනි ස්ටෙප් එක විදියට කරන්න තියෙන්නේ එයාලට මයික්‍රොචිප් එකක් දාන්න ඕනේ. ඊට පස්සේ එයාට රේබීස් වැක්සින් එක ගහන්න ඕනේ. මයික්‍රොචිප් එක දාන එකයි වැක්සින් එක ගහන එකයි එකම දවසේ කරත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ පළවෙනි වැක්සින් එක ගහලා මාසෙකට පස්සේ ආයිමත් දෙවෙනි වැක්සින් එක ගහන්න ඕනේ. ඒකත් රේබීස් වැක්සින් එකම තමයි. දෙවෙනි වැක්සින් එක ගැහුවට පස්සේ ඔයාලා පෙට්ගේ රේබීස් ඇන්ටිබොඩි ටෙස්ට් එක කරන්න ඕනේ. ඒ ටෙස්ට් එකයි දෙවෙනි වැක්සින් එකයි එකම දවසේ කරත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි මේ ටෙස්ට් එක දැනට ලංකාවේ නම් කරන්නේ නැහැ. ඒක හින්දා අපිත් අපේ ටොබීගේ ටෙස්ට් එක කරගත්තේ ඉංග්ලන්ඩ් වල තියෙන ලැබ් එකකට යවලා. ඉතින් අපි මයික්‍රොචිප් එක දාන එකයි වැක්සින් දෙකයි ඒ බ්ලඩ් ටෙස්ට් එකයි ඔක්කොම කරගත්තේ නුගේගොඩ තියෙන බෙස්ට් කෙයා ඇනිමල් හොස්පිටල් එකෙන්.
එයාලම තමයි ටොබීගේ ඇන්ටිබොඩි ටෙස්ට් එකට ඕන බ්ලඩ් අරගෙන ඉංග්ලන්ඩ් වලට යවලා ඒ ටෙස්ට් එකත් කරලා දුන්නේ. ඇන්ටිබොඩි ටෙස්ට් එකේ මුකුත් ප්‍රශ්නයක් නැත්තම් ටෙස්ට් එක කරපු දවසේ ඉඳලා දවස් 180කට පස්සේ තමයි පෙට්ව අපිට මෙහෙට එක්කගෙන එන්න පුළුවන්. ඊට කලින් වුණත් එක්කන් එන්න පුළුවන්. ඒත් එහෙම එක්කන් ආවොත් දවස් 180 කම්ප්ලීට් වෙනකම් එයාව අපි මෙහි ඇනිමල් ක්වොරන්ටයින් සෙන්ටර් එක තියලා ක්වොරන්ටයින් කරන්න ඕනේ. කරපු ටෙස්ට් එකෙත් අවුලක් නැත්තම් ඒ ටෙස්ට් එක කරපු දවසේ ඉඳලා දවස් 180කට පස්සේ තමයි අපිට අපේ පෙට්ව ජපානයට ගේන්න පුළුවන්. ඊළඟ ස්ටෙප් එක විදියට ඔයාලා පෙට්ව මෙහෙට එක්කන් එන්න දවස් 40කට කලින් ඒ ඕන කරන ඩොකියුමන්ට්ස් ඔක්කොම මෙහෙට එවන්න ඕනේ. ඉතින් ඒ ඕන කරන ඩොකියුමන්ට්ස් ගැන එහෙමනම් ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකේ ඔක්කොම විස්තර දාලා තියෙනවා. මම ඒ වෙබ්සයිට් එකේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන හින්දා ඕන කෙනෙක් ඉන්නවා නම් ගිහිල්ලා බලන්න. ඉතින් ඩොකියුමන්ට්ස් වලත් මුකුත් ප්‍රශ්නයක් නැත්තම් ඔයාලට පුළුවන් පෙට්ව මෙහෙට එක්කගෙන එන්න. කතාවෙන් කතාව ටොබීට කන්න දීලා ඉවර වෙලා දැන් මම මට කන්න නූඩල්ස් එකක් හදාගන්න ගමන් ඔෆිස් එකෙත් අද ටිකක් බිසි වුණ හින්දා හරිම මහන්සි. කාලි වැර වෙලා ඉක්මනට නිදා ගන්න ඕනේ. ඉතින් ওই විදියට තමයි අද මගේ දවස ඉවර වුණේ. ආයිමත් අලුත් වීඩියෝ එකක් අරන් එනකම් හැමෝම පරිස්සමෙන් ඉන්න. සයනරා.